යාළුවනේ ඔන්න මම මගේ දෙවෙනි මල් සේල් එක අරගෙන ආවා. අංක එකට තියෙනවා සෙන්සවේරියා. මේක අංක එක රුපියල් 150යි. අංක දෙකට තියෙනවා සැන්ඩ්‍රියානා. සැන්ඩ්‍රියානා ගෝල්ඩ්. අංක දෙක රුපියල් 150යි. අංක තුන ඇලුකේෂියා නිරෝගීව වැඩුණු පැලයක්. මේක රුපියල් 200යි. අංක හතර ඇග්ලොනිමා. මේ ප්ලාන්ට් එක රුපියල් 100යි. අංක හයත් ඇග්ලොනිමා. මේ ප්ලාන්ට් එකත් අංක පහ, සොරි, අංක පහ රුපියල් 100යි. අංක හය ලස්සන මල් පඳුරක්. මේ පඳුරම රුපියල් 50යි. ඊට පස්සේ අංක හත. අංක හතට තියෙන බිගෝනියාස් හැඟින් පොට් එකට දාලා පුළුවන්. ගිය පළවෙනි සේල් එකට දැම්මා රුපියල් 200කට ඒක ගත්තේ නෑ. දැන් මං ඒක අඩු කරලා රුපියල් 150කට දෙනවා. අංක අට කැලතියා. හොඳින් නිරෝගීව වැඩුණු ගහක්. මේ ගහ මම රුපියල් 200කට දෙනවා. අංක නවය බිගෝනියාස් හරිම ලස්සනයි. තද අවුවේ ටිකක් අවුව චූට්ටක් වැටෙන්න තිබ්බම තද රෝස පාට වෙනවා. මේ ප්ලාන්ට් එක රුපියල් 200යි. අංක 10 ඇන්තූරියම්. මෙන්න මේ ඇන්තූරියම් මලක් තියෙනවා, කැකුලක් තියෙනවා. මේ ප්ලාන්ට් එක රුපියල් 200කට දෙනවා අංක 10. ඉතින් යාළුවනේ මට තියෙන්නේ පොඩි ඉඩක්. ප්ලාන්ට් ගොඩක් හදන්නේ නෑ. හදලා තියාගන්න බෑ. වතුර ගම් වතුර ඔය අත්තන ගලු ඔය වතුර දැම්ම ගමන් ගස් ඔක්කොම ප්ලාන්ට් ටික යනවා. එක පාරකුත් ගියා. ඉතින් මගේ පැල මිල සාධාරණයි කියලා හිතෙනවා නම්, හොඳයි කියලා හිතෙනවා නම් මගේ WhatsApp number එක දානවා. ඒකට මට කෝල් එකක් දෙන්න. සුබ දවසක් යාළුවනේ.